නේද? කො ආරම්භ කරලා මේ අනාවෘත්තිය. දෙවෙනි ස්ථානයට දෙවෙනි ස්ථානය ලබා ගත්තා. තුන්වෙනි ස්ථානය ලබා තියෙන්නේ 1 2 පැහැදිලි. තුන සමහර බැලුම් හිතනවා ලොකුවට නේද? ඔයත් නයි. අප්පා තුන්වෙනි බැලුම නම් මාර බැලුමක් ඒක. ලකුණු දැක්කේ ලොකු. ඒ බැලුම් තව තියෙනවා. ඔය කට්ටිය පුම්බලා නෑ. පුතා ඉවරයි. කොහොම හොඳ තරගයක් පිටු තරගය. ඔව්. ඔව් අර තියෙනවනේ බැලුම. ඔව් ඔව්. පුම්බලා දුන්නේ නැතේ තිරිනා ඉන්න දෙන්න තිබ්බි. නේ. ලෝකේ සෑහෙන දින් දෙන අය. ඔව්. අර අනාවෘත්ති ගානට වැඩි සහභාගී වෙන්නකෝ. අපරාධේ මුට්ටිය දාන්න දෙන්නේ නෑ කවුරුවත්. ඔය තරගයක් දෙන්න හැමෝම සහභාගී වෙන්න තරගයක් දෙන්න. අනාවෘත්ති දෙන්න යන්න අපි වැඩි හිටියෝ. අපරාධ. දකුණට. ආසන්නයි. ආසන්නයි. සමන් අයියා ඉස්සරහා කාන්න කාන්න අයියට. පොඩ්ඩක් ඉස්සරහට යන්න. පොඩ්ඩක් ඉස්සරහට යන්න. පොඩ්ඩක් ඉස්සරහට යන්න. බොහොම හොඳ උත්සාහයක්. ආසන්න අවස්ථාව. ගාසන් ළඟයිද කැවුවද වදීද? ඔන්න පාරක් එල්ල කරනවා. මුට්ටිය ආසන්නයේ මුට්ටියටම ගැහුවා දුන්නද කියලා සැකයක් තියෙනවා. මුට්ටිය මං හිතන්නේ කනා මුට්ටිය නම් ඒක තමයි. පිදුරීමේ තරගයේ ප්‍රථම ස්ථාන ලබාගත් දුව මේ අවස්ථාවේ කනා මුට්ටිය පිදීමට සහභාගී වෙලා තියෙනවා. බලමු අපේ චූටි දුවගේ කොයි වගේ ප්‍රදර්ශනයක් කරයිද කියලා. මං හිතන්නේ දුව හොඳ පියවරක් අවමුක්තියක් පේන්නේ. මුට්ටිය පල් උඩ දුව බිම කොල්ල.